අයිබෝවන් සුබ උදැසනක් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත උදැසන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රථමයෙන් සිරස්තල වැටි ඇති ආර්ථිකයේ ගොඩනැගීමට හැකි බවට ජනපතිගෙන් ප්‍රකාශය කොරෝනා වෛරසයේ මර්ධනයට සියලු දෙනා එක්ව කටයුතු කළ යුතුයි ඇමති මහින්ද අමරවීර කියයි සෞඛ්‍ය අංශවල අනුමැතියකින් තොරව විශ්වවිද්‍යාල හෝ පාසල් විවෘත කිරීමට හැකියාවක් නැහැ හිටපු മന്ത്രി රෝහිණී පවසයි ප්‍රථමයෙන් දේශීය පුවත් නව ආර්ථික මාදිලියක් සකස් කර වැටි ඇති ආර්ථිකයේ ගොඩනැගීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් ආර්ථික පුනර්ජීවන කාර්යසාධක බලකායට පවරා තිබෙනවා ඒ ජනාධිපති කාර්යාලයේ පැවති හමුවකදී මේ මාසේ 11 වන සඳුදා සිට යලි යථාතත්වයට පත් කෙරෙන ජන ජීවිතයත් සමගම ආර්ථිකයේද නගා සිටීමේ අරමුණෙන් ජනාධිපති කාර්යසාධක බලකාය සමග ඊය පස්වරේ ජනාධිපති කාර්යාලයේ පැවති ප්‍රථම සාකච්ඡාවේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කළේ වැටි ඇති ආර්ථිකයේ ගොඩ ගැනීමට හැකියාවක් පවතින බවයි මෙරට ආර්ථිකයට විශාල ශක්තියක් වූ ඇඟලුම් සහ සංචාරක කර්මාන්තය නව මොහුනුවරකින් ආරම්භ කළ යුතු බවයි මෙහිදී ජනාධිපතිවරයා ප්‍රකාශ කළේ කොවිඩ් 19 වෛරසය මර්ධනය කර නැගී සිටින රටවල් ඉලක්ක කර ගනිමින් සංචාරකයන් ගෙන්වා ගැනීමේ හැකියාව මෙහිදී ජනාධිපතිවරයා පෙන්වා දුන්නා එමෙන්ම අන්තර්ජාතිකව පිළිගත් සෞඛ්‍ය සහතිකයක් සමග වීසා නිකුත් කර වැඩියෙන් වියදම් කිරීමේ හැකියාව ඇති සංචාරකයන් ගෙන්වා ගැනීමට මෙහිදී සැලසුම් ඉදිරිපත් කර තිබෙනවා වරාය නගරයේ සාම්බන්තොට කර්මාන්ත කලාපය කේන්ද්‍ර කර ගනිමින් විදේශ ආයෝජකයන් ගෙන්වා ගැනීමට ඇති හැකියාව පිළිබඳව මේදී අවධානයට ලක් කෙරුණා විදේශ ණය වෙනුවට ආයෝජන ඉදිරි ප්‍රස්තා සැලසුම් කිරීමේ වගකීම අමාත්‍යංශ ලේකම්වරුන්ට මෙහිදී පවරනු ලැබුවා ගත වූ සති කිහිපය තුල නව නිර්මාණ රැසක් මෙරටින් බිහිවීමත් ඒවා ලෝක වෙළඳපොළට හඳුන්වා දෙමින් නව නිපැයුම් අපනයන ආර්ථිකයකට දායක කර ගැනීමේ හැකියාව පිළිබඳවද මෙහිදී සාකච්ඡා කර තිබෙනවා ජනාධිපතිවරයාගේ අරමුණු ඉටු කර ගැනීමට නව දැක්මක් සහිතව කටයුතු කිරීමට තම ජනාධිපති කාර්යසාධක බලකායට ශක්තිය ඇති බවයි මෙහිදී සභාපති බැසිල් රාජපක්ෂ මහතා ප්‍රකාශ කළේ මේ මාසේ 11 වෙනිදා සිට පෞද්ගලික ආයතනවල කාර්යාල පෙරවරු 10ට ආරම්භ කරන ලෙසට දැනුම් දී තිබුණද කර්මාන්ත කටයුතු සිය අවශ්‍යතා මත පවත්වාගෙන යාමේ හැකියාවද පවතින බවට මෙහිදී අනාවරණය වුණා එමෙන්ම රාජ්‍ය හෝ පෞද්ගලික අංශයේ සේවයේ නිරත කිසිදු අයෙකුට රැකියා අවස්ථා අහිමි නොවි රට ඉදිරියට ගෙන යාමට ගත යුතු ක්‍රියාමාර්ග පිළිබඳවද මෙහිදී බැසිල් රාජපක්ෂ මහතා අවධාරණය කළා ඒ අනුව නව ආර්ථික මාදිලියක් සැකසීමේ වගකීම ආර්ථික පුනර්ජීවනය හා දරිද්‍රතාවය තුරන් කිරීම සඳහා වන ජනාධිපති කාර්යසාධක බලකායට පවර ඇති අතර කාර්යසාධක බලකාය විශේෂේශ්‍ර අනුව කොටස් වශයෙන් බෙදී ඉලක්කගත නව ආර්ථික සැලසුම් සකස් කර ක්‍රියාත්මක කළ යුතු වෙනවා සෞඛ්‍ය අංශවල අනුමැතියකින් තොරව විශ්වවිද්‍යාල හෝ පාසල් විවෘත කිරීමට හැකියාවක් නොමැති බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහිණී කවිරත්න මහත්මිය පවසනවා ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් 11 වෙනිදා වෙනකොට ඉස්කෝල විවෘත කරනවාද කියන එක ආණ්ඩුව පැහැදිලි කිරීමක් කරන්න ඕනේ. එහෙම නැත්නම් විශ්වවිද්‍යාල හරියටම විවෘත කරන දවස කවද්ද කියන එක අපිට කියන්න ඕනේ. එහෙම කියන්න නම් ඊට කලින් වෛද්‍යවරු සහතිකයක් දෙන්න ඕනේ. මේ වෙනකොට වසංගත තත්ත්වයක් නැහැ. දරුවෝ පාසල් ඇරියට කමක් නැහැ. මොකද දරුවෝ කියන්නේ දරුවෝ. ඒ අය මේ ලැබ් වල ඇති කරන මීයෝ එහෙම නෙවෙයි. ඒ අය මත පරීක්ෂණ කරලා ඒ අයට බෝ වෙනවද බලලා ආපහු රට අරින්න ආපහු රට වහන්න එහෙම සෙල්ලම් කරන්න මේ රටේ ජනතාව පාවිච්චි කරන්න එපා. මොකද දරුවන් කියන අය අපිට එක තැනක වාඩි කරවලා තියන්න පුළුවන් අය නෙවෙයි. විනාඩි 5න් 10න් අත් දෙක හොදාගෙන තියන්න පුළුවන් අය නෙවෙයි. මුඛාවරණ හැම වෙලේම පැලඳගෙන ඉන්න කුවට දරුවෝ එහෙම ඉන්නේ නැහැ. මීටරේ දුරෙන් ඉන්න කුවට දරුවෝ එහෙම ඉන්නේ නැහැ. ඒ නිසා රජයේ මේ පිළිබඳව නිවැරදි තීන්දුවක් අරගන්න ඕනේ. කිසිම අපේදර විපක්ෂයේ මැති අමතුරු සියල්ලම නායක සියල්ලම අසංකල ලිපිය ජනාධිපතිතුමාට දුන්නා මේ වෙලාවේ මැතිවරණය තියන්න එපා මැතිවරණය කියන සුදුසු කාලයක් නෙමෙයි ඒ විතරක් නෙමෙයි පාර්ලිමේන්තුවේ අවශ්‍ය කරන මුදල් අනුමත කරගන්න අවශ්‍ය කරන සහයෝගය කොන්දේසි විරහිතව ලබා දෙනවා කියන දේවල් ප්‍රකාශ කෙරුවොත් අපි දන්නවා ඉතින් ඒ වුණත් රජයේ පැත්තේ කිසිම ප්‍රචාරයක් දක්වලා නැහැ ඒ අය කරන්න බලන්නේ විවස්ථානු විරෝධීව අද මැතිවරණය තියෙන පත්තෙට මේ රට පත් කරන්න සූදානම් වෙලා තියෙනවා මේ විවස්ථාවට විරුද්ධ වැඩකට කරනවා නම් මං හිතන්නේ මේක ලොකු වැරදි පූර්වාදර්ශයක් ඉදිරි අනාගතේ පරපුරට ලබා දෙනවා කියන එක තමයි මම කියන්නේ वे
වෙසක් පුන් පොහෝ දිනේ නිමිති කොටගෙන කොළඹ හුණුපිටිය ගංගාරාම විහාරස්ථානයේ විහාරාධිකාරී පූජ්‍ය ආචාර්ය කිරින්දේ අසජි ස්වාමින් වහන්සේගේ මූලිකත්වයෙන් ප්‍රදේශවාසීන් සඳහා ආහාර පාර්සල් 6000ක් බෙදා දීම සිදු කෙරුණා. මේ අතර ගුවන් හමුදාවේ අධ්‍යක්ෂතුමන් වෙත සෞඛ්‍ය ආරක්ෂිත ඇඳුම් කටුළු පරිත්‍යාග කිරීමක්ද මෙහිදී සිදු කෙරුණා. පහුගිය අවුරුදු වලට වඩා මෙවර වෙසක් පුන් පොහොය අපිට සමරන්ට නැත්නම් ගත කරන්න සිදු වෙන්නේ මේ කොරෝනා වෛරසයත් එක්ක ඒක ආසාදනය වීම තුලින් ඒක පැතිරීම තුලින් ඇති වෙලා තියෙන මේ ව්‍යාකූල තත්ත්වය උඩ තමන්ගේ නිවෙස් තුලට වෙලා නිරන්තරයෙන්ම මහජනතාව දැනුවත් කළේ මහජනතාවට අපි ප්‍රකාශ කළේ විහාරස්ථානවලට එන්න එපා සිල් ගන්න ගෙදර ඉඳගෙන ගෙදර බුදු කුටියක් කරගෙන පවුලයාත් එක්ක සිල් සමාදන් වෙලා ඉන්න කියලා. අපි මේ පිළිවෙතින් පෙළ ගැසෙමින් ආමිස පූජාවන් ඉෂ්ට කරමින් මේ කරන්නා වූ පුණ්‍ය ක්‍රියා තුලින් COVID-19 නැත්නම් කොරෝනා වෛරසය මේ ලෝකයෙන් තුරන් වෙන්න හේතු වෙනවා කියලා අපි විශ්වාස කරනවා. අපි සියලු දෙනාගේ මද ප්‍රාර්ථනා වේ යුත්තේ ඒකයි. අපේ හුණුපිටිය ගංගාරාමය මේ රටේ ආගමික සමාජ සංස්කෘතික හැඩතලය වෙනස් කිරීම සඳහා අනුපමීය දායකත්වයක් සපයනවා. මේ අවස්ථාවේ අපේ පොලිසිය, නාවික හමුදාව, ගුවන් හමුදාව, ත්‍රිවිධ හමුදාවන් සහ ආරක්ෂක අංශ සහභාගී කරගෙන දායක කාර්යකාරීන්ගේ සහභාගීත්වයෙන් මේ නගරය තුළ වෙසෙන පවුල් වලට ආහාර පාර්සල් බෙදා දීමේ වැඩසටහනක් තුලින් අද වෙසක් පුන් පොහොය දිනේ තුලදී දානමය පින්කම රැස් කරගන්න අවස්ථාවට අපිට සම්බන්ධ වෙන්න අවස්ථාව ලැබුණා. දෙහිවල පාමංකඩ විහාරස්ථානයේ විහාරාධිපති අරමේකේම මයුරවංශ ස්වාමින් වහන්සේගේ මූලිකත්වෙන් එම ප්‍රදේශයේ ආර්ථික අපහසුතාවයටපත් ප්‍රදේශවාසීන් සඳහා අත්‍යවශ්‍ය වීලි ආහාර ද්‍රව්‍ය මළු 800ක් ලබා දීමේ වැඩසටහනක් වෙසක් පොහොය නිමිත්තෙන් ක්‍රියාත්මක කරනු ලැබුවා. මෙම අවස්ථාව සඳහා Voice of Asia මාධ්‍යාලයේ ජ්‍යෙෂ්ඨ උපදේශක ප්‍රියන්ත කාර්යපිරු මහතාද එක්ව සිටියා. බෙල්ලන්විල රජමහා විහාරස්ථානයේ සහ ඒ අපට ප්‍රදේශය වෙසක් කූඩු වලින් සැරසී තිබුණේ මේ ආකාරයෙන්. එමෙන්ම වෙසක් උත්සවයේ නිමිත්තෙන් ගාල්ල බන්ධනාගාරයේ සිරකරුවන් 6 දිනකු නිදහස් කර තිබෙනවා. වෙසක් උත්සවයේ නිමිත්තෙන් ගාල්ල වලහන්දුවේ තරුණයෙකු කොරෝනා තොරණක් ඉදි කර තිබෙනවා. මේ දිනවල මෙම තොරණ නිවස ඉදිරිපිට ප්‍රදර්ශනය කරවා පසුව කරාපිටිය රෝහල වෙත ලබා දෙන බවයි අදාළ තොරණ නිර්මාණය කළ ප්‍රදීප් කුමාර මහතා පවසන්නේ. රාමුක්කන කීර්තිරත්නරාම විහාරස්ථානයේ හිමිවරුන් හා දායක දායිකාවන්ගේ මූලිකත්වෙන් ප්‍රදේශවාසීන් හට වියලි ආහාර පාර්සල් නිවසටම ගොස් බෙදා දීම සිදු කෙරුණා. මෙවර වෙසක් පොහෝ දිනය වෙනුවෙන් රත්නපුර ප්‍රදේශයේ ජනතාව ආගමික කටයුතු තම පවුලේ සමාජිකයන් සමග නිවෙස්වල සිට සිදු කරනු ලැබුවේ මේ ආකාරයෙන්. කරන්දෙනිය සෙවනගම පතිරාජ උයනේ පදිංචි ආබාධිත වයෝවෘද්ධ පවුලක් සඳහා වෙසක් පොහොය නිමිත්තෙන් ඔවුන්ගේ අබලන් ඌ නිවස ප්‍රතිසංස්කරණය කර ලබා දීමට එම ප්‍රදේශවාසීන් පියවර ගනු ලැබුවා. අනුරාධපුර බුද්ධ ජයන්ති විහාරස්ථානය මගින් වසරක් පාසා අකන්නව වෙසක් පුර පසළොස්වක පොහො දින ශ්‍රීමා පොහොය සමිඳුන් උදෙසා සිදු කරනු ලබන කිරි ආහාර පූජාව 53 වන වරටත් පැවැත්ුණා. වෙසක් පොහොය දිනේ නිමිත්තෙන් අනුරාධපුර ජයශ්‍රී මහ බෝධින් වහන්සේ ප්‍රමුඛ අටමස්ථාන හා වෙහෙර විහාරස්ථානවල මහා සංඝරත්නය විසින් මෙලෙස ආගමික වතාවත් සිදු කරනු ලැබුවා. බෞද්ධ ජනතාවගේ මුදුන් මල් කඩවන ඓතිහාසික ශ්‍රී දළදා සමිඳුන් වැඩ සිටින ශ්‍රී දළදා මාලිගාව පාළු ස්වභාවයක් ගෙන තිබුණා.
බැතිපල ජනතාවගෙන් පිරි ඉතිරි යන ඓතිහාසික රන්කිරි දඹුලු රජමහා විහාරස්ථානය ඉතාම පාළු ස්වභාවයක් ගෙන තිබුණා. වෙසක් පොහෝ දින බැතිමතුන්ගෙන් පිරි ඉතිරි යන කළුතර පොතිය පාළු ස්වභාවයක් ගෙන තිබුණේ මේ ආකාරයෙන්. කොරෝනා වෛරසයේ මර්ධනයට සියලු දෙනා එක්ව කටයුතු කළ යුතු බව අමාත්‍ය මහින්ද අමරවීර මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. මේ වුවදුරෙන් මිදෙන්න සෑම කෙනෙක්ගේම දායකත්වය අවශ්‍ය වෙනවා. මේක රජයට නැත්නම් එක ඇමතිවරයෙකුට එහෙම නැත්නම් තව නිලධාරියෙකුට පැවරන කාර්යයක් නෙමෙයි. නිලධාරි පැත්තෙන් ගත්තම මාත්‍යාංශ ලේකම් වරුන්ගේ ඉඳලා ග්‍රාම නිලධාරිවරයා දක්වා මේ කටයුත්තේ මැදිහත් කරුවන් වෙනවා. එයා වෙන ආයතනවල සභාපතිතුමාලා ගින්දලා පහළම මට්ටමේ සේවකයන් මේ සියලු දෙනා මේකේ මැදිහත් වීම මත තමයි අපිට මේ වුවදුරෙන් මිදෙන්න පුළුවන්කම ලැබෙන්නේ. දැන් 11 වෙනිදා ඉඳලා රට යම් මට්ටමක අද තියෙන තත්ත්වයට වඩා ඇඟිලි නීති ලිහිල් වීමක් සිද්ධ වෙනවා. මේ ලිහිල් කිරීම අත්‍යවශ්‍ය කටයුතු වලට පමණ යොදව ගන්න කියන ඉල්ලීම කරනවා. මේ මේක තවත් ව්‍යසනයක ව්‍යාප්ත වීමක් බවට පත් කරගන්නේ නැතුව කටයුතු කිරීමේ වගකීම ඒ සියලුම දෙනාටත් තියෙන බවත් සඳහන් කරන්නට කැමතියි. මාර්ග ප්‍රතිසංස්කරණයේ වැනි සංවර්ධන කටයුතු වලට මූලිකත්වයේ ලබනුදී මේ මොහොතේ ඊට වැයවන මුදල් රාජ්‍ය සහ පෞද්ගලික අංශවල සේවකීන්ගේ වැටුප් ගෙවීම සඳහා වැය කරන ලෙසට රජයෙන් ඉල්ලා සිටින බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට සහභාගී වෙමින් මම දැක්කාද රජයේ සේවකයන්ගේ පඩි පෞද්ගලික අංශ සේවකයන්ගේ පඩි කප්පාදු කරන්න යනවා කියලා. මේක හරි පුදුමයක්. මොකද මම දැක්ක ඊයේ පෙරේදා කෝටි 3000ක් රජයේ අනුමත කළ දේ පාරවල් හදන්න. ඒතෝ පාරවල් හදන්න සල්ලි තියෙනවා. රජයේ සේවකයන්ට පෞද්ගලික අංශ සේවකයන්ට පඩි කියවන්න ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මේක අදාහ ගන්න බැරි දෙයක්. මොකද රජයේ සේවකයන්ගේ පෞද්ගලික සේවකයන්ගේ පඩි කප්පාදු කරන එක නීතියට පටහැනි. ඉතින් මේ වගේ කඩුව නිසා තමයි පාර්ලිමේන්තුව කැදවන්නේ නැත්තේ. අද පාර්ලිමේන්තුව කැදෙව්ව නම් අපිට මේවට විරුද්ධව කතා කරන්න ස්ථානයක් තියෙනවා. අපි යම් තරමකට හරි මේ වෝදුර පාලනය කරලා තියෙන දුරස්ථභාවය නිසා මැතිවරණයක් ඇදෙවොත් දුරස්ථභාවය නැති විදිහ එක කියන්න ඕනේ. අපි රැස්වීම පවත්වන්න වෙනවා. ඡන්දදායකව හම් වෙන්න තියෙනවා. ඉතින් රජයට දෙවතාවක් හිතන්න මම රජයට කියන්නේ පාර්ලිමේන්තුව කැදවන්න. අපි විශ්වාස කරන්නේ. අපි ආණ්ඩුව පෙරලන්නේ මේ අතර තම පුත්‍රයා කටුනායක ගුවන්තොටුපළේදී පසුගියදා කලහකාරී ලෙස හැසිරුණු බවට සමාජ මාධ්‍ය ඔස්සේ පළවන වාර්තා අසත්‍ය බවද හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා මෙම මාධ්‍ය හමුවේදී ප්‍රකාශ කළා. දින කීපයකට ඉහතදී Facebook සටහන්වල ප්‍රවෘත්තිය පළ වුණා මගේ පුතා දින කීපයකට ඉහතදී එංගලන්තයෙන් ශිෂ්‍යයන් රැගෙන එන්න ගිය ගුවන් යානයේ ලංකාවට ආවා කියලා ඕ ගුවන්තොටුපළේ කලහකාරී ලෙස හැසිරුණා කියලා Facebook ඉදුම්වල සටහන් වෙලා තියෙනවා. මම කියන්න කැමතියි මගේ පුතා අවුරුදු ගණනාවක් එංගලන්තයේ ඉඳලා ලංකාවට ආවේ පසුගිය අවුරුද්දේ අගෝස්තු මාසේ. ඉතින් දින කීපයකට ඉහතදී ඕ ගුවන්තොටුපළේ හිටියා කියන කතාව අමූලික බොරුවක් පට්ටබල් බොරුවක්. මේක මගේ දේශපාලන විරුද්ධවාදයෙන් උත්සාහයක් මගේ ප්‍රතිරූපය විනාශ කරන්න. මං එයාට කියන්න කැමති මට පහර ගහන්න. පැත්තකින් ඉන්න අහිංසක දරුවන්ට පහර දෙන්න එපා. කොරෝනා වසංගත ව්‍යාප්තිය හරහා තමන්ගේ දේශපාලන ගමනක් යාමට උත්සාහ නොකළ යුතු බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී හේෂා විතානගේ මහතා පවසනවා. ඒ ගොඩකවිල ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකදී මේ වෙනකොට රාජ්‍ය සේවය තුල මේ කොරෝනා ව්‍යාප්තිය තියෙද්දී තමන්ගේ රැකියාව තුල අවදානමක් අරන් වැඩ කරන විශාල පිරිසක් ඉන්නවා. සමුදි සංවර්ධන නිලධාරී, ග්‍රාම නිලධාරී, ශ්‍රේෂ්ඨයේ වැඩ කරන සියලුම සෞඛ්‍ය සේවා නිලධාරී මොවුන්ට තියෙන අවදානම වෙනුවෙන් අද වෙනකන් දැන් මාස දෙකක් ගිහින් තියෙන තැන රජය මොනවද කරලා තියෙන්නේ? අඩුම තරමේ වුන් වෙනුවෙන් මාස්ක් එකක් දීලා, එහෙමත් නැත්නම් වුන් වෙනුවෙන් ඒ රැකියාවේ නිරත වෙන වෙලාවේදී සෞඛ්‍ය ආරක්ෂිත ඇඳුමක් ලබා දෙන්න මේ කිසිම දෙයක් කරන්නේ නැහැ. ආයෙ සැරයක් අර නාවික හමුදා සෙබළුම් වැටෙන තැනට මේ රටේ ශ්‍රේෂ්ඨ නිලධාරීන් ටික වැටුණාට පස්සේ මේක න හොයල වැඩක් නැහැ. අපි හිතනවා මේ වෙනුවෙනුත් දැන් ක්‍රියාත්මක වෙන කාලය ඇවිල්ලා තියෙනවා කියලා. ඒ නිසා අපි හිතනවා රජයේ මේ වෙලාවේ ඉන්නේ වෙන මනෝභාවයක. රජයට අවශ්‍ය වෙලා තියෙන්නේ මේ වෙලාවේදී මේක ෂණිකව පාලනය කර නතු කළ තමන්ගේ අරමුණ කරා යෑම පමණයි. ඊට පස්සේ මේක මොන ව්‍යාප්තියක් වුණත් ගැටලුවක් නැහැ කියන තැන ඉඳන් තමයි රජය වැඩ කරන්නේ කියන එක අපි විශ්වාස කරනවා. සා අපි ඉල්ලීමක් කරනවා කොරෝනා ව්‍යාප්තිය හරහා තමන්ගේ දේශපාලන ගමනක් යන උත්සාහ කරන්න එපා. උදැසන පුවත් විකාශය අවසන්. තවත් උණුසුම් පුවත් දැනගැනීමට පිවිසෙන්න ලංකාවේ අංක 1 සිංහල වෙබ් අඩවිය www.sethanews.lk අපගේ වෙබ් අඩවියට. යලිත් හමුවෙමු මධ්‍යාහ්න පුවත් විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.